एकरा तक तेरा देना हरे कोविड मरण वेलक्की में एकमुतु वेनुएं मांग में वेलावे संबंध वेन्ने गुरु रेख हेटियट एक आने सिविल समाज नियोजने करमें दें कोविड मरण वेलक्की में एकमुतु वकीयन इलाक्य था आपे थी एनने कोविड मरण वेलक्की में यदि मैं अवस्था वेदी मम कियान्न कैमति अपे डॉक्टर उदार खरापिटिये करला किया लेखक निष्पादने करा एवगेम अभी देखा तवत् अलुत्तल नोन वैक्यूवा निष्पादने करा यूट्यूब बल देखल तीयन हल तीयन विक्रमानंद महत्ते अमकरणवा तब अमिल संजय के लिए महत्ते अमकरणवा तब अनोज के लिए महत्ते अमकरणवा मट मतक मतक हुए अभी दखिन्ने मे हेमोम इकतुला मे वेला अमक कलयतु इलाक्य अपे तीयन मंग पोटी दख्यू थी मे वस्ता मित्र तीयनवा इतर मे मे अभी मंगे मध्य उठागत वार्ता अटिका आंडो कीनवे पसगुण कोरोना रोगी रटपुरा वुहान वल्ट वडा दिगुण वैरसे पेतिरेनवा शीघ्रे वाते पेतिरेनवा रट लॉकडाउन करो इदिरी दवास विस्सेदी मिनिस जीवित रेकगान्न पुलुवा नव विकृति प्रभेद रसक सैम पैकेट मरण पहाक वहाम रट वहान इलांट अपे हिटप विशेषज्ञ वैद्य रे खराबिट रोहले रघुनाथन वैत्मा ताम सांगेदी सटहनक दालतीयना රට විශාල විශාලාවක් වෙනවා සතියකට කැමරන් සෑම් පාලනයකට යන්නේ අපේ වැඩිම වැඩ ප්‍රමාණයක් කරන මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු කියනවා අත්‍යවශ්‍ය භාණ්ඩ රැස් කරගන්න හෙට දින හෙට සිට ලොක්ඩවුන් වෙන්න සැරසෙන්නේ අසනීපේ කොහම වුණත් මිය ගියාමවත් මූණ බලන්න ඔබට අවසර නැහැ මේ සතිය ඔබ නිවාඩු දාන්න වෛද්‍යතුමෙක් අපිට කියනවා අපි වැඩ කළත් නොකළත් අපිට පඩි ගෙවනවා අවංකව එතුමන්ල කියනවා සෞඛ්‍ය සේවකයෝ පොලිසිය හමුදා ඔබ වෙනුවෙන් එක ජීවිතයක් හෝ බේරගන්න රාජකාරී කරන්නම් ඔබ ඒකට ගරු කරලා සතියක් ගෙදරට වෙලා ඉන්න වෛද්‍යවරු අපෙන් ඉල්ලනවා ජනතාව ඉදිරියට මම මේ කතා කරන්නේ හැමෝම දන්න ජනප්‍රිය අපේ හෙට දින ධාරණිය පුෂ්පා රම්‍යද සොයිස මෙත්‍රිණිය කියනවා කොවිඩ් හේතුවෙන් අද අපෙන් වෙන් වුණේ 160යි ඒට වඩා අපේ ආදරණීය පිරිසක් අපෙන් වෙන්වීමට නියමිතයි අද කොවිඩ් ආසාවිතෙන් ගන්න අධිකයි මේ දිනවල දිනපතාම මගේ දුරකථනයට අමතුම් වෙනවා पुष्पा पे पौलट कोविड मुखद खरा मे अवस्था अपत् कपन अस्त्र रोहाल पिरी एतमेनवा मोचरियट अतिवी अति तदबदे हेतु ओबे मरणे वलक्वा गण नम मेनवी इताम संग सटा इति मे मेक् अभी तेक् हेमोम रज अपे गौर जनाधिपत्यमाट कियनवा रटवहन रटवहन किल इति ए अविलाट लबुन उपदेश तेक् मम हितनवा अप्रैल मास अपे जनाधिपत्यम प्रकाश अक्कर मेकट एक्म विसुम एन्नाकरणय मम विश्वास रटे पुरासी खटियट जनाधिपत्यम तमंगे उपरीम संबंध पावित कल्ला कुमन हो एन तग्न अपे मिनसुंड दुन्ना अपे गरु हमुदापत्यम तमंगे पणसटन सेनांके अपे युद्ध विरुवा अपे युद्ध वीरे कत्र हमुदापत्यम की एतुमा मंग हितर एतुमा नोवेन्न एन्नाकरणे मेच्चर वेगें करण पुलवां किल मंग विश्वास करण එතුමා ඒක කරා ඒ සියලු දේවල් කරේ එවුන් ඔවුන්ට ලැබුණ උපදෙස් අනුව ඉතින් ඒ උපදෙස් වල තිබෙන එකම විසඳුම මොකද්ද WHO එකත් එක්ක එන නිර්දේශ ඒවට අනුව වැඩ කරේ ඉතින් අපි ඒවට හද වන්දනීය ලෙස පිළිගන්නවා එකඟ වෙනවා හැබැයි ඔබතුමන්ලම දැන් කියනවා එන්නත් කරණයක් කරලා රට මෙච්චර අගාධයකට වැටලා ඉතින් අපි මේ සාමාන්‍ය ජනතාව විදිහට කියන්නේ රට වහන්න කියනකොට මේ රටේ භාගයක්ම හදවතින් දුක් වෙනවා එදා වේල කන්නේ කොහොමද කියලා මාසික වැටුප් ගන්න ඇයිට මේක එච්චර ප්‍රශ්නයක් නැහැ අපි දන්නවා හැමෝම ඉගෙන ගන්න ඉස්කෝලේ යන කාලෙදී අපි දවස් 5 ඉස්කෝලේ යද්දී එක දවසක් හෙට ඉස්කෝලේ නිවාඩුයි කිව්වහම අමුතු සතුටක් සමහර අයට දැනෙනවා පුංචි කාලේ ඔබටත් දැනලා ඇති එහෙම එකක් ඒ වගේ සමල්ලාවට මාසික වැටුප් ලබන අයට සතුටක් දැනෙනවා ඇති මේක හොඳයි කියලා නමුත් මේ රටේ භාගයක් ඉන්නේ කන්න නැතුව දවසෙන් හොයාගන්නේ ඒ මිනිස්සු दुख है नवा रटवहन क्यूवाम सापी क्या जनाधिपत रटवहन अवश्य ने मे अने वैद्य अवस्था वेन्न मम पेहदल मट तेरे सैंस मुखादेला अभी देख अपे मे खरापिटी खरल निर्मातृ अपे उदार संपद गुणवर्धन मेत्म हरिम सांगी कथावक्रे निर्माणेकर मनुष्यतम ऐके दुखती एतमा यण हेम तनकड़म गिया किसीम तनखिंग एतमाट सहाय खंबू नीने इलांट दखिन्न हेमोम मेकि पिटिपस इन खंडाएम लंकाय हों विद्याज्ञ हों रसायन विद्याज्ञ इकतुला मे कर्लती मेकट अहम खंदुन्य वत्ने ये वेदना वतमय अपे वैद्यतमा पिटकरे ओय वगेम इक्तरा दवसक मटकियन फेब्रवरी पहा लंकाय मरण तुंसी अदोलहाय केन
තව මාස කීපයකින් මෙන්න මේ වෛද්‍යවරු කියපු තත්ත්වයට වෙනවා කියලා උදාර සම්පත් ගුණවර්ධන වෛද්‍යතුමා කිව්වා කරාපිටිය රෝහල දෙකලා මෙන්න මෙතෙන්ට රටපත් වෙනවා කියලා කිව්වා අද ඊටම සංවේදී සටහන් තමන වෛද්‍යවරුනි ඔබතුමන්ලා තමන්ගේ සහෝදරයා වෙනුවෙන් තමන්ගේ සහෝදර වෛද්‍යතුමා වෙනුවෙන් ඇහුවෙවත් නැහැ පෙනී හිටියේ නැහැ අපි හිතුව කරාපිටිය රෝහල එකතු වෙලා මේක ඉස්සරහට රගෙන යයි කියලා ජනතාව විදියට ඒක කරේ නැහැ එහෙම කරේ නැහැ කියලා කමක් නැහැ දැන්වත් මේකට අවස්ථාවක් දෙන්න මම දන්න දේ කියන්න මගෙන් ඉල්ලීමක් කර අපේ වෛද්‍යතුමා මොනෝhari මේකට කරන්න මමන්ට පුළුවන් දේ කරා ඒ තමයි මං දන්න හැමෝටම කිව්වා මෙහෙම දෙයක් තියෙනවා කොවිඩ් හැදුනොත් කියන්න මම මගේ මම උපකාරක පන්ති ගුරු එක්ලස් වැඩ කරනවා මගේ දරුවන්ට මං කියලා තියෙනවා කාට හරි කොවිඩ් හැදුනොත් කියන්න අපි ගෙදරටම ගැලනලා දෙනවා වෛද්‍යතුමා නොමිලේම මට දුන්න බෙහෙත් මම මැදිහත් වෙලා මම දීලා තියෙනවා කොවිඩ් පොසිටිව් වෙච්ච පේෂන්ලා 100 ගානකට මෙතන ෆයිල් එක තියෙනවා කොවිඩ් පොසිටිව් පේෂන්ලා 100 ගානකට මම පෞද්ගලිකව මැදිහත් වෙලා මේ බෙහෙත් අරන් දුන්නා එතනින් පස්සේ ඒ හැමෝම පූර්ණ සුවය ලැබුවා අපිට තේරෙන විදියට හුස්ම ගන්න අමාරු මිනිස්සු හුස්ම ගත්තා මම දන්න හැමෝටම කිව්වා ඊට පස්සේ මේක තවත් ව්‍යාප්ත කරන්න ඕනේ හින්දා අපි දිස්ත්‍රික්ක 25ම නියෝජනය වෙන්න මේගා පාරමීකින වැඩසටහනක් ඇදුවා මේ වෛද්‍යතුමා එක මම ගිහිල්ලා තියෙනවා දිස්ත්‍රික්කෙන් දිස්ත්‍රික්කට ඇවිද්දා පන්සලෙන් පන්සලට ඇවිද්දා හාමුදුරු හම්බුණා රට වහපු කාලවල කන්න කඩයක් නැහැ හාමුදුරු ඉයලා කන්න දුන්නේ එහෙම ගිහිල්ලා කිව්වා මේකට උදව් කරන්න ඒ හාමුදුරු එකතු වෙලා දරු සායනාංශල ඇත්තම ගෞරවණීය ලෙස අපි මතක් කරන්න ඕන අපේ අස්ගිරි මහානායක හාමුදුරුව මල්ලතු මහානායක හාමුදුරුව අනුනායක හාමුදුරුවරු ඉතාමත් උපරිම සහයෝගයක් දුන්නා උන්වහන්සේලාගේ ආශිර්වාදයෙන් දිස්ත්‍රික්ක 25ම නියෝජනය වෙන්න නියෝජිත 25ක් ඇති කරගෙන අපේ රට වටා මේක බෙදුවා රට වටා බෙදුවා ඒ මේගා පාරමීකින වැඩසටහන යටතේ අපි නිකන් හිටියේ නැහැ අපි රජයට බැන බැන හිටියේ නැහැ අපි දැනගෙන හිටියා කවද හරි අපේ ගරු හමුදාපතිතුමාට ජනාධිපතිතුමාට මේ ගැන අවධානය යොනකන් අපේ මිනිස්සු බේර ගන්න ඕන කියලා ඒ වෙනුවෙන් අපි වෙණී හිටියා ඉතින් කියන්නේ තවදුරටත් මේක කරගෙන යන්න ඔබතුමාලා උදව් කරන්න එච්චරයි අපේ ඉල්ලීම